ब्राह्मण राज प्रश्न मिलिंद राजु मेहम प्रश्न कहन स्वामी बुद्रजान वहांसे माम बहर करन लद पाव अति बबिन ब्राह्मण वेमी केला देशना कला एहमनाम सेल ब्राह्मण आट माम रज वेमी केला देशना कले यही केला प्रश्न कहन एम प्रश्न अट नागसेन महाराजा वहांसे मेहम पिलितुरु देम महाराज ब्राह्मण कुनाम केलेस दुर्कलत येन्नोन शक दुर्कोल्लोन इंद्रिय दमने कल्लोन शील संवरे तीयनोन ध्यान वल्ट समीम तीयनोन भाग्यवाद बुदुर्जान वहांसेद केलेस दुर्करा इंद्रिय दमने करा शील संवरे तिबुना ध्यान वल्ट समीम तिबुना एनिसा बुदुर्जान वहांसेद ब्राह्मण वेनमा मेय देवी मिनुसुंग विसिन दिन लद नमक नेवे केलेसुंगे मिदीम वशे लेबुनु नमक बोधि मूलेदि मार सेनाव पराजय करला बुधुभव लबीम समगम लबुनु बल संपन्न नमक महाराज राज कुनाम दसराज धर्मे रटपालने करनमा उपायन वैसियंट अनुशासना करनमा ए विधियटम तथागतयं वहांसेद काम रूप अरूप कीर्ण में तुम लोकेम सद्धर्मेन पालने करा बुद्ध राज्य केरेवा ब्राह्मण्यान देवियान मारयान सहित मुलु लोकयाटम मेदे करन्न मेदे नौकरनादी वशे अनुशासना कला महाराज रज कुनाम समीपे सिटीन समीपेट पेमिनी बहु दिना विसिन वेंदी युतुई एवितरक नेवी बुद्रजान वहांसे सियलु देवी मिनुसुंट प्रिय वेनवा देवी मिनुसुं विसिन प्रार्थना करनवा बुद्ध शासनय धर्म गुण बलेन बहु कालया पावत्तनवा कियला एनिसा बुद्रजान वहांसे बुद्ध रज नमवन सेक कियला नागसेन महारातन वहांसे मिलिंद राजु के एम प्रश्न पिलितुरु दुन्ना 46 वनी प्रश्न सर्वज्ञ गोचर प्रश्न मिलिंद राजु मेहम प्रश्न कहन स्वामी बुद्रजान वहांसे मावसिं गाता किया लबागत में दाने वैलदीमट सुदुसु नोवे कियला काशी बादवाज ब्राह्मण्याट देशना कला एहमनम धर्म देशना करन विट पलवेनी दानेहि आनिशंस पवसन्ने ऐ कियला प्रश्न कहन एम प्रश्नयट नागसेन महाराजा वहांसे मेहम पिलितुरु देनमा महाराज बुद्रजान वहांसे दाम देशना करन विट पलमुव दानेहि आनिशंस पवसनमा एय सियलु बुधुवरयांगे सिरिता पलमुव दान कथावेन सित सतुटु कर देवलोके आदिय गन किया देवनुव सीलेहि यदवनमा देमौपियन कुडा दरुवन नलवीमट मुलिम सेल्लम बडुवक दीला पशु अवश्य कटयतु वल यदेनमा वगे बुद्रजान वहांसे देशना कलपु परिदि भिक्षुवक दायक निवसकट गिय पशु ओउन यमक देनु कैमतिनम एय लबागत युतुई नोदेन्न कैमतिनम एहि नोसिट या युतुई रोगी भिक्षुवक कर अनेक भिक्षुवक सिवपसे इल्लागेन वैलदीमट नुसुदुसुई बुद्रजान वहांसे काशी भारद्वाज ब्राह्मण्यागे दानीय नोपिलिगत्ते एय लबुने बोहो दहम करनु पहदिलि किरीमेन पशु निसा बुद्रजान वहांसे ओहु वैड करमिन सिटि कुंबुरट वैडम कला कुंबुरे वैड करमिन सिटि मिनिस्सु बुद्रजान वहांसे देख पैमिनीला वेंदला पीरवरागेन सिटिया मेन नोसतुट पत्वेच्च ब्राह्मणया बुद्रजान वहांसेट निग्रह करीमट हितागेन श्रमणय मम महांसिवी गोवितंकर बत् अनुभव करमि ओबद गोवितंकर बत् अनुभव करन्न केला एम ब्राह्मणया पैवसुवा पशुव बुद्रजान वहांसेगेन बणासा पहदुनु मे ब्राह्मणया रन तलियेक तिलिबत् पुरवा गेनवित स्वामीनि मेय वणदुनु मेनवे केला पैवसुवा एविट बुद्रजान वहांसे उदय कालेदी इंदन कुंबुर समीपे सिट बक हंदक्कत नोलब बुदुगुण पवसु पशु लबुनु दानय हरियट नटुन कंडायम गीगया नटुन नटा लबोदयक्का समानय केला दानय प्रतिष्ठेप करा एविट ब्राह्मणया ए पिलिगन्नु दानय काट देन्नेद केला अहुवा सुजाता वगे किरिबतट वगे वेरंजावेदी वियली यव प्रतिबलट में दिव्यमय रसोजस मुह कर तिबुवेम दानय बुद्रजान वहांसेट हर වෙන කෙනෙකුට දිරවා ගන්න බෑ කියලා එයගෙන ගොස් සතුන් නැති තැනක දමන්න කියලා දේශනා කළා
එය ජලයේ දැමූ විට බුද්ධානුභාවෙන් වීටි වීටි ශබ්ද කරමින් දුම් නැගුණා. එයින් බයටපත් වුණු කාසි බාරද්වාජ බ්‍රාහ්මණයා බුදුරජාණන් වහන්සේ කරා පැමිණ වැඳලා වැතිරිලා පැවිදි බව ලබාගෙන රහත් භාවයට පත් වුණා. 47 වෙනි ප්‍රශ්නය තමයි බ්‍රහ්ම ආරාධනා ප්‍රශ්නය. මිලිදු රජු මෙහෙම ප්‍රශ්නයක් අහනවා. ස්වාමීන් බුදුරජාණන් වහන්සේ සියලු දෙවි මිනිසුන්ගේ යහපත උදෙසා සාරාසංක කල්පලක්ෂයක් පෙරම් පුරා බුදු බවට පත් වුණා. එහෙමනම් අජපල් නුගරුක මුලදී බුදුරජාණන් වහන්සේගේ සිත මන්දෝසාහි වූයේ යයි. එම ප්‍රශ්නයට නාගසේන මහරහතන් වහන්සේ මෙහෙම පිළිතුරු දෙනවා. මහරජ ධර්මය ගැඹුරුයි. ධර්මයේ සියුම් කෙලිස් බරිත සත්‍යයන්ට අවබෝධ කිරීම දුෂ්කරයි. කිමුලාගේ කටින් දැහැගත් දෙයක් ගලවා ගත නොහැකිසේ මිනිසුන් තුළ මුල් බැස පවතින සත්ව පුද්ගල හැඟීම දුරු කිරීම අපහසු නිසා මෙසේ බුදුරජාණන් වහන්සේගේ සිත මන්දෝසාහි වුණා. මහරජ බුදුරජාණන් වහන්සේ මා අවබෝධ කළ සිව්සස් දහමෙහිවත් චතුරාර්ය සත්‍ය ධර්මයේ දුකසේ දැකිය යුතුය. අවබෝධ කිරීම දුෂ්කරයි. ශාන්තයි, ප්‍රණීතයි, තර්කයෙන් දැනගත නොහැකි. නුවණැතියන් විසින්ම දත හැකි. රාග, ద్వේෂ, මෝහ සහිත වූ අයට මෙය අවබෝධ කළ නොහැකි. කෙසේ මවුන්ට ධර්මයේ දේශනා කරම්ද කියලා ධර්මයේ ගැඹුරු බව නිසා පසුබට වුණා. දක්ෂ වෛද්‍යවරේ රෝගී මිනිසෙක් කරා එළඹ කොයි වගේ උපක්‍රමයකින් කොයි වගේ බෙහෙතකින් මොහුගේ රෝගය සුව කරන්නේද කියලා හරියට හිතනවා වගේ. එසේම මහරජ මහා බ්‍රහ්මයාගේ ආරාධනාවෙන් පස්සේ ධර්ම දේශනා කිරීම සීළු බුදුවරයන්ගේ ධර්මතාවයයි. බුදුරජාණන් වහන්සේට කලින් විසූ අය බ්‍රහ්ම දෙවියන්ට ගරු කරලා සැලකුවා. අන්න ඒ වගේ බ්‍රහ්මයෙකුට බුදුරජාණන් වහන්සේට වඳිනවා දකින්න විට දෙවියන් ඇතුළු ලෝවැසියා එය නිතරම අනුගමනය කරමින් බුදුරජාණන් වහන්සේට නමස්කාර කරනවා. ඒ අනුව සිතනවා යම් මහරජ කෙනෙක්කෝ මහා අමාත්‍ය කෙනෙක් යම් කෙනෙකුට නමස්කාර කරන විට හරියට අන් අයක් නමස්කාර කරනවා වගේ පූජා සත්කාර කරනවා වගේ. අජ්ජපාල නුගරුක මුලදී බුදුරජාණන් වහන්සේගේ සිත මන්දෝසාහි වෙනකොට බුදුරජාණන් වහන්සේ ඉදිරියේ පෙනී සිටි මහා බ්‍රහ්මයා වැඳලා ඒකත් පස්ස ඉඳගෙන ස්වාමීන් බුදු උපත අතිශය දුර්ලභයි. ඔබ වහන්සේ මෙපමණ කලක් දුක් විඳි සියලු සතුන් සංසාර සාගරයෙන් එතෙර කිරීම සඳහා ඔබ වහන්සේ ධර්මයේ දේශනා කරන්නේ එය අවබෝධ කරන්නෝ ඇතිවන්නාහ කියලා දහම් දෙසීමට ආරාධනා කළා. ඔහුගේ ආරාධනාව පිළිගත් බුදුරජාණන් වහන්සේ බුදු ඇසින් ලොව බලන්නේ කෙලෙස් අඩු අය හා වැඩි අයද, දහම් දත හැකි අය හා නොදත හැකි අයද ඇති බව දුටුසේක. 48 වෙනි ප්‍රශ්නය. ගුරු විරහිත ප්‍රශ්නය. මිලිදු රජු මෙහෙම ප්‍රශ්නයක් අහනවා. ස්වාමීනි බුදුරජාණන් වහන්සේ මට ගුරුවරයෙක් නැත. දෙවියන් සහිත ලෝකේ මාහා සමාන හෝ මට වැඩි කෙනෙක් හෝ නැත යනුවෙන් දේශනා කළා. එසේනම් මාගේ ගුරුවරයා වූ ආලාර කාලාමගේ ශිෂ්‍යයා වූ මා සමතත්වේලා සැලකුවා සත්කාර කළා කියලා දේශනා කළේ ඇයි කියලා ප්‍රශ්නයක් අහනවා. නාගසේන මහරහතන් වහන්සේ එම ප්‍රශ්නයට මෙහෙම පිළිතුරු දෙනවා. මහරජ බෝධිසත්වයන්ට ගුරුවරු 5 දෙනෙක් ඉන්නවා. සිදුවත් කුමරු උපන් කල දෙතිස් මහා පුරුෂ ලක්ෂණ පරීක්ෂා කර බලා ඒකාන්තයෙන්ම බුදුවන බව පැවසු බ්‍රාහ්මණයන් 8 දෙනා පළවෙනි ගුරුවරයන් වෙනවා. සිදුවත් කුමරුට කුඩා කල ශිල්ප ඉගැන්වූ සබ්බමිත්‍ර බ්‍රාහ්මණයා දෙවන ගුරුවරයා. වරින් වර පැමිණ සතර පෙරනිමිති පෙන්වා සිදුවත් කුමරු ගීගෙයි කලකිරවා වූ දේවතාවන් 3 ගුරුවරයා. ආලාර කාලාම 4 ගුරුවරයා. උද්දකරාම පුත්‍ර 5 ගුරුවරයා. මහබෝසතාණෝ ආලාර කාලාම තවුසා වෙත පැමිණ ඔහු දැන සිටි අරූප සම්පත්‍ය උපදවාගෙන එය නිවන් මඟ නොවන බව දැනගෙන එතනින් ඉවත් වෙලා ගියා. නැවත උද්දකරාම පුත්‍ර තවුසා කරා ගොස් ඔහු දැන සිටි අරූප සමාප්ති උපදවාගෙන එයද නිවනට මඟ නොවන බව දැනගෙන එතනින්ද ඉවත් වෙලා ගියා. මේ අනුව ආලාර කාලාම සහ උද්දකරාම පුත්‍ර සහ කුඩා කල ශිල්පී ගන්නු සබ්බමිත්‍ර බ්‍රාහ්මණයා ආදීන් බෝධිසත්වයන්ගේ ගුරුවරු වෙනවා. ඒ බෝධිසත්වයන්ව ලෞකික ගුණධර්මවල යෙදුව අයයි. එහෙත් බුද්ධත්වයේ ලබා ගැනීම සඳහා අනුශාසක ගුරුවරෙක් නැහැ. බෝසතාණෝ තමන්ගේම නුවණින් මේ සියල්ල දැනගෙන බුදු බවට පත් වුණා. ඉතින් ඔන්න අදත් මිලින්ද ප්‍රශ්නේන ප්‍රශ්න කීපයක් ගැන සාකච්ඡා කරා. ඉදිරියේදී තවත් වීඩියෝ එකක් මගින් ඉදිරි ප්‍රශ්න ගැන කතා කරමු. එහෙනම් මේ වටිනා ධර්ම දානමය වීඩියෝව නොදන්නාට දැනගන්න ෂෙයා කරලා ඔබත් ධර්ම දානමය කුසලයක් ඇති කරගන්න අමතක කරන්න එපා. ඒ වගේම තාමත් අපගේ යක් ප්‍රොඩක්ෂන් YouTube නාලිකාව subscribe කරලා නැත්නම් subscribe කරලා bell සල්කුණ ඔබන්නත් අමතක කරන්න එපා. අදට එහෙනම් අපි සමු ගන්නම්. ඔයාලට ජයග්‍රහී සුබ දවසක් තියෙනවා.